මේ විදුලි අර්බුදය නිර්මාණය කෙරුවේ තෙල් සංස්ථා බල ශක්තිය ඇමතින් අපිට පුදුමයක් තියෙනවා ඩොලර් ඉතුරු කරගත යුතු මොහතක ඩොලර් විදේශීය සමාගම් වලට පුදමින් කාගේ කාගේ සාක්කු පුරවන හදිසි මිලදී ගැනීම තමයි දැන් ක්‍රියාත්මක වෙන්නේ අර කතාවක් තියෙනවා ඌරන් කැකුණු තල්නකොට හබන් කුකුලන්ට ජය මඟුල් කියලා දෙසැම්බර් 26 වෙනිදා ඉන්ධන මිල වැඩි කරේ ලෝකයේ අලුත්ම සූත්‍රයක ඒ සූත්‍රය තමයි ඩොලර් ඉතුරු කරගන්නයි ඉන්ධන පරිභෝජනය අඩු කරන්නයි ලෝකේ තෙල් බැරල් එක ඩොලර් 15ක් අඩු වෙලා තියෙනකොට පෙබරවාරි 7 වෙනිදා ඉන්දිය ඔයිල් සමාගම ඉන්ධන මිල වැඩි කරා එහෙම ෂණිකව වැඩි කරන්න බලයක් ඉන්දිය ඔයිල් සමාගමට නැහැ හේතුව 2003 ප්‍රතිව්‍යුගත පනත 90 මිල නියාමන කොමිසම පත්කල යුතුය රෙගුලේටර් වරෙක් සමග මිල පාලකෙක් සමග ඒක පත් කරන තුරු බලධාරියා බල ශක්ති ඇමතිවරයා ඒක හිටපු සුසිල් ප්‍රේමජයන්ත පෞසි ඇමතිතුරු මේක ඉතා නිවැරදිව පැහැදිලි කරන ඒකයි සත්‍ය ඉල්ලීමෙන් ඕනේ අමාත්‍යංශයට ඒක අනුමත කරන්න ඕනේ අමාත්‍යංශය මේක ඉන්දියාවේ රාජ්‍යයක් නෙමෙයි LIOC තියෙන අපේ යටතේ ඉන්ධන මිල ඉඩහැරලා අපි කෝ මේ යන්නේ තෙල් සංස්ථා ඉන්ධන මිල වැඩි කරන්න. 7 වෙනිදා වැඩි කරා 9 වෙනිදා ඉඳලාම සභාපතිවරයව තෙල් සංස්ථා සභාපතිවරයා කසකාරය කියලා ආපහු දම්මල ඉන්ධන මිල වැඩි කිරීම ඉල්ලුවා. මේ බල ශක්තිය ඇමති තෙල් සංස්ථාව බාරගත්තු දිනේ සිට ජනතාවට බරක් පැටවුවා මිසක් ජනතාවට සහනයක් ලබා දුන්නේ නැහැ. මාස 17ක් එක දිගට අඩු වුණා 2020 ඉඳලා. කෝප් වාර්තාව කිව්වා ලංකාවට පෙට්‍රල් ඩීසල් ලීටරය රුපියල් 56යි. ඒක වික්කේ පෙට්‍රල් 137යි ඩීසල් 104ට අසීමිත ලාභයක් ලැබුණා. ආපහු දෙසැම්බර් 20 වැඩි කරා අලුත් සූත්‍රයක් අරගෙන බැරල් එක ඩොලර් 15ක් අඩුව තියෙනවා. ඇමතියාවේ වැඩි කිරීමට පෙනී හිටින්න. ඊළඟට ලංකා ඉතිහාසයේ කවදාකවත් 1969න් පස්සේ පිරිපහදුව ක්‍රියාත්මක කරන් පස්සේ පිරිපහදුව වැහිුවේ නැහැ බොරතෙල් නැතුව මේ ඇමතිවරයා කොන්සියෝ කියන නයිජීරියා සමාගමට ටෙන්ඩර් එකට ඉදිරිපත් කිරීම සඳහා අදාළ රෙගුලේෂන් ලිහිල් කරලා ඒකට ඉඩ දීලා ඒ ටෙන්ඩර් එක අනුව පිරිපහදුව වැහුවා දෙපාරක් වැහුවා නොවැම්බර් 15 වැහුවා ආපහු ජනවාරි 3 වැහුවා එහෙනම් ඇමතිවරයා ඇවිල්ලා තියෙන්නේ මිල වැඩි කරන්නයි පිරිපහදු වැඩි කරන්නයි හදිසි මිලදී ගැනීම වලට ඉන්ධන ගෙන්වන්නයි විදුලි නිෂ්පාදනය කරන්න අවශ්‍ය ඉන්ධන සපයන්නේ නැතුව රටේ ජනතාව කලුවරේ තියන්නේ මේ අර්බුදය මතුනේ ඇමතිවරයාගෙම භාෂාවෙන් කියනවනම් මෙට්‍රික් ටන් 79,000ක් නොවැම්බර් 19 ගොඩ කරලා නිෂ්පාදනය කරලා තිබුණා පිරිපහදු වහනකොට තව 13,500ක් තිබුණා ආපහු ජනවාරි 3 පටන් ගත්තම ඉන්ධන නිෂ්පාදනයක 7 වෙනිදා පටන් අරන් නිෂ්පාදනය තවත් ඉතුරුණා ජනවාරි 23 වෙනිදා තමයි විදුලි බල මණ්ඩලයේ ඉන්ධන ඉල්ලුවේ එතකොට අර තිබුණු තොගවලට මොකද වුනේ විදුලි බල මණ්ඩලයට සපයනවට වඩා 150ක පමණ අඩු මිලකට හොර රහසේ විදේශීය සමාගම් වලට බෙක්පිට්ටෝ 90,000ක් පමණ විකුණලා දැම් මෙන්න මේ විකුණුපෙකේ අරුබුදෙන් තමයි මේ මොහොතේත් විදුලිය කප්පාදු සුදුින් ඇමති දන්නම ඇමති පැහැදිලිවම කුව මාධ්‍යට ඇවිල්ලා නොවැම්බර් 19 ජනවාරි පෙබරවාරි තමයි විදුලි බල මණ්ඩලයට තෙල් ඕනේ කියලා ඒ තෙල් තියෙනවා කිව්වා ඒක අඩු මිලට වික්කා ජනවාරි ඉල්ලනකොට නැප්තත් නැහැ දැවි තෙලුත් නැහැ ඩීසලුත් නැහැ ඇමතිවරයා තමන්ගේ වගකීම පැහැර හරපින්ද හොර රාසේ වික්කා හින්දා ඇමතිවරයා ඩොලර් ඉල්ලුවා